ආයිබෝවන් අද මම ඔයාලට අරන් ආවේ එක බිත්තරයකින් චිප්ස් ගොඩාක් හදාගන්න විදිහ. එච්චර වෙලාවක් යන්නේ නැහැ. ගොඩක් ලේසි. මේ දේවල් ටික තමයි අපිට ඕනි කරන්නේ. බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මෙතන බිත්තරයක් අරන් තියෙනවා. විනාඩියක් වගේ හොඳට ගසා ගන්න. දැන් පාන් පිටි ටික දාගන්නවා. ඊට පස්සේ කෝන් ෆ්ලවර් දාගන්න. දැන් හොඳට කවලම් කරගන්න. කැට ගතිය නැති වෙනකම්ම කවලම් කරගන්න ඕනි. මේ වගේ බැටර් එකක් ඇවිල්ලා තියෙන්න ඕනි. ඊට පස්සේ කෑලි මිරිස් දාගන්න. ලුණු, කහ, ඔයාලගේ රස අනුව එකතු කරගන්න. කරපිංචා ටිකකුත් එකතු කරන්න. වතුර තේ හැන්දත් එකතු කරන්න. වතුර ගොඩාක් දාගන්න එපා. මං කියපු ගාන විතරක් දාගන්න. අවසානයේට අයිස් කැට එකතු කරන්න. අපි වදින්න විනාඩි 5කට වගේ කලින් තමයි අයිස් කැට එකතු කරන්න ඕනේ. තෙල් ටික රත් වුණාට පස්සේ පොඩි හැන්දකින් ටික ටික දාලා බෙද ගන්න. ගින්දර ගොඩක්ම අඩු කරලා තියන්න. එක තැනට සේරම දාගන්න නැතුව ටිකක් විසිරීලා යන්න වගේ දාන්න. එක පැත්තම ගොඩක් වෙලා තියන්නෙත් නැතුව දෙපැත්ත පෙරලා බදින්න. හැන්දට ක්‍රිස්පි විදිහට දැනෙනවා. ඒ වෙලාවේ අපිට පුළුවන් අයින් කරගන්න. ඔයාලත් හදලා බලන්න. ගොඩක් ලේසි ස්නැක් එකක්. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.